SMD LED ගලව ගන්න අපිට අනිවාර්යෙන් හොට් ගන් එකක් ඕන වෙනවා. ඉතින් හොට් ගන් එක නැති කෙනෙකුට උනත් මේ වගේ හොට් ප්ලේට් එකක් භාවිතා කරලා SMD LED ගලව ගන්න වගේම ෆෝන් වල හැන්ඩ් පින් එක, charging පින් එක වගේ දේවල් ගලව ගන්න පුළුවන් ගැජට් එකක් හදන්න පියද යන්නේ. ඔයගොල්ලෝ දන්නවද මේ මොකක්ද කියලා? මේ තියෙන්නේ high resistant coil එකක්. මේ resistant coil එක එන්නේ rice cooker වලට. rice cooker එකේදී නම් මේක වැඩ කරන්නේ resistant එකක් විදියට. ඒ කියන්නේ මේ coil එක හරහා අඩු voltage ප්‍රමාණයක් අරගෙන rice cooker එක warm අවස්ථාවේදී rice cooker එකේ heating coil එකේ උෂ්ණත්වය තරමක් දුරට පවත්වාගෙන යනවා. මේ විදියට පොඩි ලී කෑල්ලක් අරගෙන coil එකේ wire දෙක එළියට ගන්න පුළුවන් විදියට ලී කෑල්ලේ පොඩි සිදුරු දෙකක් විද ගන්න ඕනේ. ලී කෑල්ලට පොඩි ලස්සනක් එකතු කරන්න ඕන හින්දා මම මේ විදියට තින්ත ටික කාලෙප කරගත්තා. ඕගොල්ලෝ දන්නවා මේ තියෙන සන් බොක්ස් එකක්. අපේ වැඩේට මම යොදාගත්තේ මේ වගේ සන් බොක්ස් එකක්. මේ ලී කෑල්ල මේ සන් බොක්ස් එක ඇතුළට දාන්න බෑ. මේ ඇන දාන්න තියෙන නොබ් දෙකේ වදින හින්දා මම මේ නොබ් දෙක සන් බොක්ස් එකෙන් කපලා ඉවත් කරගන්නවා. දැන් අපි ළඟ තියෙන high resistant coil එක අපි මුලින්ම සිදුරු කරගත්ත ලී කෑල්ලට මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. අපිට පුළුවන් ලී කෑල්ලට coil එක ඇණයකින් සම්බන්ධ කරන්න. හැබැයි මතක ඇතුව කොයිල් එක යටට මේ විදියට ඔෂර් එකක් දාලා ඉන්න. මොකද හදිස්සි හරි ලී කෑල්ල රත් වෙන්න ගත්තොත් අපේ ප්ලාස්ටික් බොක්ස් එක උණු වෙන්න ඉඩ තියෙනවා. ඔයගොල්ලන්ට පේනවත් දන්නේ අපි ඔෂර් එකක් දාපු හින්දා ලී කෑල්ලයි කොයිල් එකයි අතර පුංචි ગેප් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඕගොල්ලොත් ඉතින් අනිවාර්යයෙන්ම ඒ ગેප් එක ඒ විදියටම තියාගන්න. ඊට පස්සේ සන් බොක්ස් එකේ එක මුල්ලකට මේ විදියට ලී කෑල්ල තියලා ඇන වලින් සම්බන්ධ කරගන්න ඕනේ. මේ වගේ ප්ලාස්ටික් කුණු කරනා වගේ දේවල් ඕගොල්ලෝ කරනවා නම් ඒකට වෙන බවුත් එකක් තියාගන්න. ඕගොල්ලෝ පාසන බවුත් එකෙන් ඒ දේ කරන්න එපා. හරි මේ විදියට ඊට පස්සේ හොට් ප්ලේට් එක අපේ සන් බොක්ස් එකට මම ඇන දාලා සම්බන්ධ කරගන්නවා. මේකට අපි දැන් on off switch එකක් එකතු කරගන්න ඕනේ. මම ඒකට පාවිච්චි කරන්නේ මෙන්න මේ on off switch එක. මේක මේ විදියට බොක්ස් එකේ මේ හරියකින් කටක් කපා ගන්න ඕන අපි ස්විච් එක ඇතුළට දාගන්න පුළුවන් විදියට. ඒකන මේ ප්ලාස්ටික් එක පොඩ්ඩක් මෙලෙක් කරගන්න ඕනේ. ඒකට මම නම් පාවිච්චි කළේ හොට් ගන් එකක්. මේ ඉතින් ඕගොල්ලෝ හොට් ගන් එකක් නැති හින්දානේ මේ වගේ එකක් හදාගන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ලයිටරයක් වගේ පාවිච්චි කරලා බොක්ස් එකේ තැනක් රත් කරලා මෙලෙක් කරගෙන එතන ගානට පේපර් කටරකින් පොඩි කොටුවක් කපා ගන්න. ඕගොල්ලන්ට පේනවනේ මේ වගේ ප්ලාස්ටික් එකක් ටිකක් රත් කරලා මෙලෙක් කරගත්තට පස්සේ අපිට පේපර් කටරකින් ඕන හැඩයක් කපා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කපාගත්ත කොටුවට මම මේ විදියට අපේ on off switch එක සම්බන්ධ කරගන්නවා. on off switch එක මම මේකෙන් ගලවලා ඉවත් කරගත්තා. මොකද මේක ඇතුලේ තියාගෙන අපිට වයර් පාවා ගන්න අමාරු හින්දා. ඊට පස්සේ මම අපේ බොක්ස් එකේ පිටිපස්සට වගේ වෙන්න මේ විදියට සිදුරක් විදගෙන මේකට සප්ලයි දෙන වයර් එක මම මේ විදියට සම්බන්ධ කරගන්නවා. වයර් එක ඇදෙන්නේ නැති වෙන්න මේ වගේ කේබල් ටයි එකක් භාවිතා කරලා බොක්ස් එකට හොඳට වයර් එක හිර කරගන්න.
බොක්ස් එකට සම්බන්ධ කරපු පවර් ලයින් එකේ නිල් පාට වයර් එක නැත්තම් නියුට්‍රල් වයර් එක අරගෙන කොයිල් එකේ එක පැත්තක ලයින් එකකට මම මේ විදිහට සම්බන්ධ කරගන්නවා. අපි සම්බන්ධ කරපු මේ නියුට්‍රල් වයර් එකටම තවත් මේ වගේ පුංචි වයර් කෑල්ලක් සම්බන්ධ කරලා හොඳට පාස් ගන්න. වයර් දෙක එකට ජොයින් කරපු තැනට මේ වගේ ඉන්සුලේෂන් ටේප් කෑල්ලක් ඔතා ගන්න ඕන. මීට වඩා ගොඩක් හොඳයි හීට් ස්ලීව් කෑල්ලක් පාවිච්චි කරන්න තියෙනවා නම්. කොයිල් එකේ ඉතුරු වෙලා තියෙන අනිත් පැත්තේ ලයින් එකටත් මේ වගේ වයර් කෑල්ලක් සම්බන්ධ කරගෙන ඔන් ඔෆ් ස්විච් එක එක පැත්තක පින් එකකට මම මේ විදිහට පාස් ගන්නවා. අපි පවර් දෙන ලයින් එකේ ඉතුරු වෙලා තියෙන පේස් වයර් එක නැත්නම් දුපුරු පාට වයර් එක ඔන් ඔෆ් ස්විච් එකේ මැද පින් එකට මම මේ විදිහට පාස් ගන්නවා. ඊට පස්සේ ඔන් ඔෆ් ස්විච් එක වටේ පින් වලට මේ විදිහට ඉන්සුලේෂන් ටේප් එකක් කොටාගෙන අපේ ප්ලාස්ටික් බොක්ස් එකට මම කලින් තිබ්බ විදිහටම ස්විච් එක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපේ ස්විච් එක පැත්තට අපි පාස්සපු ඉතුරු වයර් කෑල්ලට මේ විදිහට CI කේ රෙසිස්ටර් එකක් මම පාස්ස ගන්නවා. ඊට පස්සේ IN 4007 ඩයෝඩ් එකක් අරගෙන ඩයෝඩ් එකේ ඇනෝඩ් පැත්ත රෙසිස්ටරේ අනිත් පැත්තට මම මේ විදිහට පාස්ස ගන්නවා. මේ විදිහට LED එකක් අරගෙන LED එකේ ධන පින් එක ඩයෝඩ් එකේ අනිත් පැත්තේ පින් එකට මේ විදිහට පාස් ගන්න ඕනේ. LED ලයිට් එක බොක්ස් එකට අපි මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. LED ලයිට් එකේ රින පින් එක නියුට්‍රල් වයර් එකට මේ විදිහට සම්බන්ධ කරගන්නත් ඕනේ. මේ විදිහට අපිට පුළුවන් බ්ලූ ගම් භාවිතා කරලා ඩයෝඩ් එකයි රෙසිස්ටර් එකයි ලයිට් එකයි යහම මෙහා යන එක නවත්ත ගන්න. අපිට පුළුවන් මේ වගේ ප්ලාස්ටික් කෑලි දෙකක් කපාගෙන මේ බොක්ස් එක වටේට ලස්සනට අලව ගන්න. ඔන්න අපේ ගෙජට් එක හදාගෙන ඉවරයි. අපි දැන් මේක කරන්ට් එකට ප්ලග් කරලා බලමු මේක වැඩ කරනවද කියලා. ඉතින් විනාඩියක් යන්නත් කලින් මේක හොඳටම රත් වෙනවා. ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ SMD LED පැනල් එක මේක උඩින් තියලා මේ වගේ LED රීප්ලේස් කරගන්න. SMD ලයිට් විතරක් නෙමෙයි ෆෝන් වල හෑන්ඩ් ෆ්‍රී ජැක් එක චාර්ජින් පින් එක වගේ දේවලුත් මේකෙන් ගලව ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක නම් ඉවරයි. ඔයගලන්ට පුළුවන් මේ ගැජට් එක හදලා බලන්න. පොඩි ළමයි එහෙම කරනවා නම් බොහොම පරිස්සමෙන් කරන්න, වැඩිහිටි කෙනෙක්ගේ උපදෙස් අරගෙන කරන්න. ඉතින් අපේ මේ වීඩියෝ එක හොඳයි නම් ඔයගලන්ගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයගලන්ගේ අදහස මොකක් වුණත් යටින් කමෙන්ට් එකක් දාන්න. අපිව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න බෙල් අයිකන් එක ක්ලික් කරන්න. අපේ වීඩියෝත් එක්ක සම්බන්ධ වුණාට ඔබට ගොඩක් ස්තුතියි.